දහමට පරිසරයට බොන්සයි වලට ආදරය කරන මගේ යාළුවෝ හැමෝම අදත් මගේ YouTube channel එකට බොහොම ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න මම අදත් ඔයගලන්ට වෙනද වගේම ලස්සන විශේෂ වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා. ඒ වගේම මගේ වීඩියෝස් බලන අලුත් කෙනෙක් නම් මගේ YouTube channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. එතකොට ඔයගලන්ට මම දාන වීඩියෝස් එසේම බලන්න පුළුවන්. ඉතින් මේ ගෙනල්ලා තියෙන්නේ ටිකක් හදන්න අමාරු ලස්සන ගහක්. මේක පළු ගහක්. මේන්ටේන් කරන්න හරි අමාරු ගහක්. බොන්සයි කරන අය දන්නවා. ඉතින් බලමු මම මේක පොඩි නඩත්තු කටයුතු වගේක් කරගත්තා. ඉතින් ඒක කොහොමද සිද්ධ වෙන්නේ කියලා අපි ඉස්සෙල්ලාම බලමු. හරි මේ තියෙන්නේ පළු ගහක්. පළු ගහක් කියන්නේ කැලෑවල හැදෙන බොහොම විශාල වෙන අවුරුදු 100,000 ගණනක් තියෙන ගස් වර්ගයක් තමයි පළු කියන්නේ. මේ ගහ ඉතාමත් ලොකු විශාල වෘක්ෂයක් වෙන ගස් වර්ගයක්. බොන්සයි කරන කෙනෙක් පැල හදන කෙනෙක් දන්නවා සාමාන්‍ය ගස් අතරින් අනිත් ගස් එක්ක බලනකොට පළු වීර වගේ ගස් හදන එක ටිකක් තරමක් දුරට අපහසුයි අමාරුයි. ඒ කියන්නේ අත්තක් හැදෙන්න ගොලයක් එන්න උනත් ගොඩාක් කල් යනවා. ඒක ඔයාලා කරන අය දන්නවා. ඒ වගේම ඔයාලා මේ ගැන දන්නේ නැත්නම් ඔයාලා පළු පැලයක් වීර පැලයක් හොයාගෙන හදලා බලන්න මේ ගන්න ගොඩාක් අමාරුයි. ඉතින් මේ තියෙන ගහ දැන් ඔයාලට මම මේ ගහ දැන් නඩත්තු කරගෙන යනකොට මම ඔයාලට පෙන්නන්නම්. දැන් මම මේක ගොඩ දවසකින් බැලුවේ නෑ. ඒකයි මේ පාසි වෙවිලා මේ වෙලා තියෙන්නේ. මම දැන් ඉස්සෙල්ලාම පොඩ්ඩක් ඒක මේ සුද්ධ කරගෙන ගහ පොඩ්ඩක් පිළිවෙලක් කරගෙන ඉන්න බැලුවේ. ලංකාවේ මම දැකලා නැහැ මේ විදිහේ ගහක්. සමහර විට මේ මීට වැඩි ලස්සන ගස් තියෙන්න පුළුවන්. ශ්‍රී ලාංකික විදිහට අපිට විවිධ වර්ගයේ ගස් වලට අපිට හොයාගන්න තියෙන මේ වටපිටාවෙන් ඉතින් මේ වගේ පළු වීර ගස් කියන්නේ ඉතාමත් ලංකාවේ ඉතාමත් ලස්සනට හදන්න පුළුවන් ගස් වර්ගයක්. අර ටිකක් කාලය ගත වෙනවා. කියන්නේ ඔයාලත් මේ විදිහට try කරන්න. මේ ඔයාලට උත්සාහ කරනකොට තේරෙයි මේ ගානට ගහක් ගන්න තරමක් අමාරුයි. තරමක් අපහසුයි. මේ වර්ගයත් එක්ක තරමක් අපහසුයි. ඉතින් ඔයාලත් ඒක try කරලා බලන්න. දැනට මේ ගහේ නඩත්තු කටයුතු දැනට අවසන්. ඉදිරියටත් තව තියෙනවා වැඩ. ඒ වගේම මට ඔයාලට පෙන්වන්න දෙයක් තියෙනවා. මේ ගහේ ඔයාලට පේනවා මේ පාසි තියෙනවා. දැන් මේ පාසි මම දාපුවා නෙමෙයි. මේක දාලා කාලයත් එක්ක ඔටෝමැටික් හැදිච්ච පාසි තමයි මේ තියෙන්නේ. එහෙම නැතුව මේකෙන් අර කාලයක් යනකොට ඉබේටම මේ පාසි වර්ධනය වෙනවා. ඔයාලට පේනවා දැන් මේ පොට් එකේ සයිස් එකත් පොට් එක අඟල් 1.5 තරම් නැහැ.
මේකේ නඩත්තු කටයුතු අවසන්. අපි එන ඊළඟ වෙලට යමු. මම ඉදිරියේදීත් මේ ගහ ගැන පෙන්නන්න. අපි එන ඊළඟ වෙලට යමු. මේ තියෙන්නේ බෝගහක්. ඔයාලට දැන් මම මේ හදන විදිය පෙන්වන්න ගෙනාවු. මේක රූට් ඕවර් එකක් හදන් යන්නේ. මේක දැන් මේකෙත් පොළොවට මුල් ගිහිල්ලා තිබ්බා. දැන් මම එහෙම අරගෙන ආව ඔයාලට පෙන්වන්න. මේක පොඩ්ඩක් ඉස්සෙල්ලා මధుරින් පොඩ්ඩක් කොට කරගන්න ඕනේ. මේ ගහ ගොඩාක් පිහිදිලා තියෙන නිසා. හරි අපි දැන් මේකේ ගහ පොඩ්ඩක් සුද්ධ කරගත්තා. ඒ කියන්නේ ගොඩාක් මේ අර ජරා වෙලා මේ අර පාසි වගේ බැඳිලා ගොඩාක් තියෙන නිසා ගහ පොඩ්ඩක් වොෂ් කරගත්තා. දැන් මෙහෙම කරාම ගහ දැන් අර තියෙන පරණ පොතු ඔක්කොම ගැලවිලා ඒ කියන්නේ ගහ හොඳට පිරිසිදු වෙලා ඔයාලට පේනවා දැන් මේ සම්පූර්ණ සුදු වෙලා තියෙනවා. මෙහෙම වුණාම අලුතෙන් දළු වෙවිලා ගහ අලුත් පණක් සහිත තමයි ඊළඟට ගහ හැදෙන්නේ. දැන් අපි මේක මෙහෙමම තියලා පොඩ්ඩක් තව මේ අතු කීපයක් පොඩ්ඩක් වයර් කරලා මේ ගහ රිපෝට් කරනවා. දැන් මේක රූට් ඕවර් එකක් විදිහට යන්නේ. මේ විදිහට ගහක් පිරිසිදු කරගන්න එක අත්‍යවශ්‍ය දෙයක් නෙවෙයි. අපිට අවශ්‍ය නම් මේ විදිහට ගහ ගොඩාක් මේ ඩස්ට් වෙලා තියෙනවා නම් ගහේ අර අලුත් නැවුම් භාගයක් එන්න තමයි අපි මේ වැඩේ කරන්නේ. නැතුව මේක අත්‍යවශ්‍ය දෙයක් නෙවෙයි. ඉතින් අපි ඒකට මේ සාමාන්‍ය මොනවා හරි ටූත් බ්‍රෂ් එකක් මොනවා හරි අරගෙන ඒකෙන් බ්‍රෂ් කරන්න. ඉතින් අපිට නැත්තම් මේකට වෙනම ටූල්ස් තියෙනවා. ඉතින් අපිට දැන් මේ ටූල් නැහැ. ඉතින් අපිට ප්‍රායෝගිකව පහසුවෙන් හොයාගන්න පුළුවන් දේ තමයි මේක. ඉතින් ඒකෙන් අරගෙන ටූත් බ්‍රෂ් එක ටිකක් කොටට කැපුවාම හොඳ ඝනකම මේකෙත් තියෙන්නේ. එතකොට ඒකෙන් මෙහෙම බ්‍රෂ් කරගෙන යන්න පුළුවන්. හොඳ පිරිසිදු කරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මෙහෙම කරන එක ඒ කියන්නේ ගහේ දැන් අපි හිතමු ගහ දිරලා මේ කියන වේල්ලා යන්න යනවා කියලා. ඉතින් අපි එතකොට මේ විදිහට කරාම අලුතෙන් පොතු ඇවිල්ලා අලුතෙන් දළු ඇවිල්ලා ඒ කියන්නේ අර එහෙම මැරලා යන්න තියෙන ප්‍රවණතාවය ඉතාමත් අඩු වෙනවා. අලුතෙන් දළු වීමේ හැකියාව තව වැඩි වෙනවා. ඒ වගේම ගහ හොඳට රිෆ්‍රෙෂ් වෙලා හැදෙනවා. ඉතින් ඒ වගේ වාසි තමයි තියෙන්නේ. ඉතින් ඒ නිසා තමයි අපි මෙහෙම කරගන්නේ. එහෙම ඒ වුණාට දැන් ඔයාලා තාම ට්‍රේන් කරන ගස් වලට මේක අත්‍යවශ්‍ය දෙයක් නෙමෙයි. අපිට පුළුවන් මේ විදිහට කරගන්න මුලින් ගහ හොඳට ට්‍රේන් කරලා පසු කාලිනව තමයි මේ විදිහට කියන. ඔයාලටම පේනවා මේකේ ලයිකන බැඳිලා එහෙම දේවල් වෙනවා. ඉතින් එතකොට තමයි මේ විදිහට වොෂ් කරගන්නේ. නැතුව ඔයාලා මුලින් ට්‍රේන් කරගන්න කාලේ මේක අත්‍යවශ්‍යම දෙයක් නෙමෙයි. ඔයාලා සමහර විට අපි යමදෝරි ක්‍රමයට ලොකු ගහක් ගෙනාවොත් ඔයාලට දකින්න කියන්නේ ඔයාලා කියන්නේ කොහින් හරි ගලවලා ලොකු ගහක් ගලවගෙන ආවොත් යමදෝරි ක්‍රමයට ගහක් අරගෙන ආවොත් ඔයාලට එතකොට දැක ගන්න පුළුවන් මේකයි ගස්වල ඒ විදිහට තියෙනවා මේ කියන්නේ පාසිල් අයිකන් කියන බැඳිලා එහෙම තියෙනවා. ඉතින් එතකොට වොෂ් කරලා මෙහෙම බ්‍රෂ් කරලා හිටව ගන්න එක වඩාත් සුදුසුයි.
කලින් හදපු ගහ දැන් මේ වෙනකොට අලුතෙන් දළු ඇවිල්ලා තරම කාලයක් ගිහිල්ලා තියෙනවා. දැන් මම දැන් හදලා ටික දවසක් හිටියා. ඔයාලට දැන් මේ දළුවාවට පස්සේ පෙන්නන්න මේ ඔක්කොම තියෙන අලුතින් ආපු දළු. මේක දැන් ආයි පස්සේ දැම්මන වයරින් කරන්නේ නැහැ. කොහොමද තව ටිකක් මේක මෙහෙම්ම මේ ෂූට්ස් ඒ කියන්නේ මේ එන අලුතෙන් එන අතු මෙහෙම තව වර්ධනය වෙන්න දීලා තමයි කපන්නේ. නැත්නම් අර බෝෂාකයක් නිසා මේක මේ අර අතු කැපුවහම ඉක්මනට වේලෙන්න තියෙන සම්භාව්‍යතාවය වැඩි. ඒ කියන්නේ අනිත් ගස් වගේ නෙමෙයි. ඒ කියන්නේ ගොඩක් තරමක් කොට වුණත් ඒත් මැරෙනවා. සමහර ලාවට දැන් මම මෙතන මේ අත්තක් තිබ්බා. ඔයාලට පෙන්නන්නම්. මෙන්න මෙතන ඒ අත්ත මැරුණා. ඒ අත්ත මැරුණේ ආපු අත්. ඒ කියන්නේ කැපුව ගමන් එතනින් එහාට වේලලා යනවා. ඒ බෝවල තියෙන සමහර වෙලාවට ඒ වගේ දේවල් වෙනවා. දැන් මේ ඊට පස්සේ ආපු අත් හදන් යන්නේ. දැන් ඒකෙත් දළු 1 2 3 4 5ක් තියෙනවා. දැන් මේ පහම ඕනේ නැහැ. මම මේ අන්තිම එක සමහර විට අයින් කරනවා. ඒක තව පොඩ්ඩක් හැදෙන්න දීලා බලලා තත්ති බලලා කපනවා. මේ පොට් එක ගැන ඔයාලට මතක් කරන්න ඕනේ. මේ පොට් එක මේ මම හදපු පොට් එකක්. ඒ කියන්නේ normal සිමෙන්ති ඒකට කහ සිමෙන්ති අර කලරින් එක කලවම් කරලා නිකන් අර අපි කොලොප්පු කියන්නේ ඒ විදිහට හදාගෙන අර කුට්ටි තියලා මම මේ ඉස්සර හදපු පොට් එකක්. මේකත් මම හදාගත්ත පොට් එකක්. ඒකයි නිකන් අර අමුතු නිකන් කඩතොල වගේ තියෙන්නේ. ඒක මම ඌමනාවෙන් කරේ. ඉතින් මේ විදිහට ඔයාලත් උත්සාහ කරලා ලස්සන ගහක් ගෙදරදී ඔයාලත් හදන්න. මම මේ කියලා දෙන දේවල් ප්‍රයෝජනෙට අරගෙන ඉතින් ලස්සනට ඔයාලට ගාඩන් එකේ තියන්න පුළුවන් මේ විදිහට ලස්සන ගහක් හදාගත්තොත්. ඉතින් මේ මම මේ ගහේ টොප් එකට දාලා තියෙන මේ වැලි කියන්නේ තිරිබාන කැට ඒ දාලා තියෙන්නේ ලස්සනට කියන්නේ ලස්සන අලංකාරයක් වෙන්න තමයි මෙන්න දාලා තියෙන්නේ. ඉතින් මෙවැනිම තවත් ලස්සන වීඩියෝ එකක් සමහා හමු වෙමු. එහෙනම් මං ගිහින් එන්න. මං SLbonsaiart